අපේ YouTube channel එකට. ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ජයලුනි අද අරගෙන ආවලා හැමෝටම අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් සුපිරිම වෙබ්සයිට් එකක්. ජයලුනි දැන් අපේ YouTube channel එක subscribe කරන්න bell icon එක call කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. වෙබ්සයිට් එකට link එක මිරපාල description එක හෝ comment එකේ දාලා තියෙනවා. අන්නේ link එක හරහා දැන් ඔයාලා වෙබ්සයිට් එකට එන්න. යාළුවනේ වෙබ්සයිට් එකට ආවම ඔයාලා වෙබ්සයිට් එක බලාගන්න පුළුවන් මේ විදිහට please input your email කියන තැනට ඔයාලට තියෙන නිවැරදි Gmail address එකක් type කරන්න. මෙන්න මෙතන තියෙන captcha code එක මෙතන type කරන්න. please enter the login password කියන තැනට ඔයාලට මතක හිටින password එකක් දෙන්න. Gmail එකේ password එක වෙන්න ඕනේ නැහැ. please confirm your password කියන තැනට මෙතන දෙන්න password එක නැවත මෙතන දෙන්න confirm කරගන්න. මෙතනට ඔයාලා මතක හිටින transaction password එකක් දෙන්න. right මම නම් කියන්නේ මේ තුනටම එකම password දුන්නොත් ඔයාලා මතක තියාගන්න ලේසි. right මෙතන refer code එක මේ විදිහට තියලා register now කියන බටන් එක touch කරන්න. දැන් යාළුවෝ ඔයාලා හදාගත්ත account එකේ Gmail එකයි password එකයි මේ right එකේ දීලා මේ login in now කියන බටන් එක touch කරන්න. යාළුවෝ website එකට ආපු ගමන් ඔයාලා website එක බලා ගන්න පුළුවන් මේ විදිහට. right ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට company profile කියන එකට ආවට පස්සේ මේ website එකේ company profile එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. right මම මෙතනින් back වෙනවා. යාළුවෝ මෙතන rule වලට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ website එකේ profit එක තමයි මෙතන මෙයාලා සඳහන් කරලා තියෙන්නේ. right මම මෙතනින් back වෙනවා. යාළුවෝ මේ website එක කරා මුදල් උපයන්න ඔයාලා අනිවාර්යයෙන් මේ website එකට deposit එකක් දාන්න ඕනේ. ඒකට ඔයාලා මෙතන තියෙන මේ recharge කියන බටන් එක touch කරන්න. right දැන් ඔයාලා මේ wallet address එක copy කරලා ඔයාලගේ wallet එක හරහා මේකට transaction එක කරලා මෙන්න මේ submit කියන බටන් එක touch කරලා ඔයාලගේ transaction එක දාන්න. ඒතර deposit එක complete වෙනවා. right ඉතින් මේ file option එකට පස්සේ බලා ගන්න පුළුවන් මගේ deposit එක දැන් මම දැනටමත් දාලා තියෙන්නේ මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන්. right දැන් withdraw එක ගැන කතා කරන්න වීඩියෝ එක අවසානයේදී ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් download app කියලා තියෙනවා. ඉතින් මේ හරහා පුළුවන් ඔයාලා website එක කරදර යන්න මෙයාලගේ application එක download කරගන්න. ඉතින් මේ විදිහට මෙයාලා packages තියෙන බලා ගන්න පුළුවන්. මෙයාලා commission notification මේ විදිහට මෙතනින් බලා ගන්න පුළුවන්. right ඉතින් මෙතන මම මේ package එක touch කරනවා. right දැන් මේ විදිහට ඔයාලා මේ order එකක් touch කළා. මේ order එකේ මේ submit කියන එක touch කරන්න. ඉතින් payment successful කියලා ඊට පස්සේ ඔයාලා ඉතින් මේ විදිහට order එකක් මේ විදිහට touch කරන්න. ඊට පස්සේ මේ order එකේ submit බටන් එක touch කරන්න. payment successful ඒ විදිහට තමයි කරන් තියෙන්නේ. යාළුවෝ මම මෙතනින් back වෙනවා. right යාළුවනි දැන් මම මේ විදිහට task කියන එක touch කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් complete කරපු task මේ විදිහට. right මම මෙතනින් team වලට එනවා. යාළුවා team වලට ආවට පස්සේ බලා ගන්න පුළුවන් අපේ referral link එක මෙතනින් අපිට copy කරගන්න පුළුවන්. copy successful අපේ referral code එකත් මේ විදිහට අපිට copy කරගන්න පුළුවන්. copy successful ඉතින් ඒ හරහා අපේ යාළුවෝ මේ website එකට සම්බන්ධ කරලා අපිට referral commission එක ලබා ගන්න පුළුවන්. ඔයාලත් යාළුවනේ මේ website එක හරහා earning එකක් කරන්න කැමති නම් මේ website එකේ තියෙන මේ referral commission එක හරහා ඔයාලට ලොකු earning එකක් ලබා ගන්න පුළුවන්. ඔයාලා යාළුවෝ මේ website එකට සම්බන්ධ කළා. right ඔයාලට බලා ගන්න පුළුවන් team size එක, team recharge, team withdraw, new team, number of first recharge, number of first withdraw බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන details බලා ගන්න පුළුවන්. මෙතන referral reward details බලා ගන්න පුළුවන්. team A, team B, team C විදිහට details ටික අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. right ඉතින් මම නැවත මේ විදිහට VIP කියන එක touch කරනවා. ඉතින් VIP වල අපිට බලා ගන්න පුළුවන් මේකේ VIP areas ටික. right මම මේ විදිහට profile option එකට එනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන profile option එකේ තියෙන විස්තර ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. යාළුවෝ මම නැවත මේ විදිහට home වලට එනවා. දැන් යාළුවෝ අපි කතා කරමු මේ website එකේ උපයන මුදල් කොහොමද අපේ අතට ලබා ගන්න කියලා. ඉතින් ඒකට තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන withdrawal කියලා බටන් නැහැ. මේ withdrawal කියන බටන් එකට touch කරන්න. right දැන් මේ submit කියන බටන් එකට touch කරන්න. right දැන් මෙතන add withdrawal method touch කරන්න. right දැන් ඔයාලා තියෙන ඔයාලගේ wallet address එක ගෙනලා මෙතන paste කරන්න ඕනේ. යාළුවෝ මම මෙතන wallet එකට ආවා. මම මේ විදිහට USDT select කරනවා. දැන් මෙතන receive එක touch කරලා මම wallet address එක මෙතනින් copy කරගන්නවා. දැන් මම මෙතන wallet address එක paste කරනවා. දැන් මම මෙතනට payment password එක මේ transaction password type කරනවා. දැන් මම මෙතන submit touch කරනවා. ඔයාලට බලන්න පුළුවන් successful කියලා වටනවා. right මම මෙතන touch කරනවා නැවත. ඊළඟට දැන් මෙතන මේ amount එක මේක type කරනවා මේ විදිහට 1.5 right දැන් මෙතන මම payment password type කරනවා. ඊළඟ දැන් මෙතන මම මේ විදිහට wallet එක select කරනවා. right දැන් මෙතන මම submit කියන එක touch කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න withdrawal එක success කියලා වැටෙනවා. මම මෙතනින් back වෙනවා. right ඊළඟ දැන් මම මේ විදිහට profile option එකට එනවා. දැන් මම මෙතනින් transaction details touch කරනවා. ඊළඟ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ඔන්න withdrawal එක under review තියෙනවා. අපි ටික වෙලාවක් ඉමු. ඊළඟ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් withdrawal එක success. right මම නැවත දැන් මේ website එකකින් back වෙලා යනවා මගේ wallet එකට. ඊළඟ මේ විදිහට බලා ගන්න පුළුවන් ඔන්න balance එක receive වෙලා තියෙනවා. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. balance එක receive වෙලා තියෙනවා. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. USDT 1.54 මෙන්න receive එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. right මම නැවත website එකට යනවා.
යාළුවෝ මම මෙතන බෑක් වෙනවා. දැන් ඔයාලා දැක්කම වෙබ්සයිට් එකේ මුදල් උපයන්නේ කොහොමද කියලා. ඔයාලටත් පුළුවන් මේ වෙබ්සයිට් එක කරා මුදල් උපයන්න පටන් ගන්න. ඉතින් ඔයාලා මුදල් උපයන විදිහ දන්නවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ වල හැමෝටම වැදගත් වෙන්නේ නැති කියලා.